ඉතින් මේ YouTube channel එකක් පටන් ගන්න කියලා හිතන් හිටියට ගොඩ දවසක ඉඳලා පටන් ගන්න බැරි වුණා මේ මගේ වැඩත් එක්ක. ඉතින් වෙලාවක් හම්බුන වෙලාවේ එහෙම මේ ෆෝන් එක අරගෙන එළියට බැහැලා මේ පළවෙනි වීඩියෝ එක දාන්න කියලා තමයි මේ හදන්නේ. මේ එන ගමන් මේ ගහකින් බිලින් ගෙඩියකුත් කඩාගෙන ආවා. පට්ට ඇඹුල් ඈ. මේ මං ඉඳගෙන ඉන්නේ මේ දුම්කල හේනක අයිනේ කොටයක් උඩ. මෙතන මරු පොට් එක. ඉන්නවා වටේ පෙන්නන්න. මරු පොට් එක නේ. ඉතින් මේ දැන් අපිට මේ පේන දුම්කල හේනේ පළදාව නෙළලා තියෙන්නේ. එතකොට මේ ඉතුරු වුණ පළදාව නෙළලා ඉතුරු වුණ දුම්කල ගස් තමයි අපිට මේ පේන්න තියෙන්නේ. ඉතින් කවුරුත් දුම්කල දැකලා තිබ්බට දුම්කල මල දැකලා නෑනේ. මේකේ දුම්කල දැන් මල් පිපිලා තියෙනවා. මාර ලස්සනයි. අපි ගිහින් බලමු. අර දුර ඈත ගහේ මේ දඹ ගහක්ද කොහෙද තියෙන්නේ? දඹ ගහේ උඩ ඉන්නවා මොනරෙක්. අපි ගිහිල්ලා බලමු. මේ තියෙන්නේ ඉතුරු වෙච්ච මේ දුම්කල පොඩි ඒවා. මේවා මේ පළදාව නෙරලා තියෙන්නේ මේ ගස්වල. මේ දඬු වගේ තියෙන්නේ ගස්. මේ තියෙන්නේ දුම්කල මල. මේ ලස්සනයි නේ. මේක නිකන් මේ අතේ ඇලෙනවා මල. පොඩ්ඩක් ගම් වගේ. නියර දිගේ තමයි යන්න තියෙන්නේ. මේ දැක්කද මලේ ලස්සන? මේ තියෙන අමු දුම්කල. ඔයාලා අමු දුම්කල දැකලා නැතුව වෙන්නේ ගොඩක් අය. මේක තමයි මේ ප්‍රොසෙස් කරලා ඉවරලා අපි ඔය විට කන දුඹුරු පාට දුම්කලයට මේ ඒ විදිහට ගන්නෙ. ඔය පේන ගහ උඩ ඉන්නවා මේ මොනරෙක්. අපි ගිහින් බලමු. ඌ ගියානේ. ඈතට ගිලිලා ගියා. අර ඈත පේන පොල් ගහේ වැව්වා පේනවනේ. අර ඉන්නේ. වටේම තියෙන්නේ කුඹුරු යාය තමා. අපි පොඩ්ඩක් බලමු ඉස්සරහට ගිහිල්ලා. ඉස්සරහා ඉන්නවා මේ හරිය මොනරු තමයි ඉන්නේ ගොඩක්ම. මුකුත් තියා දෙන්නේ නෑ මේ ඔක්කොම කනවා. මොනර පොල් ගහක් උඩ නැගලා ඉන්නේ. ලස්සන නේ පොට් එක. අර ඈතින් වාහන යනවා පේනවා.. ඔන්න මොනරා ඉගිල්ලෙන්න යන්නේ. ගහ උඩ ඉන්නවා ඩයල් එක පේන්නේ නෑ. අවුව සැරයි. ඉතින් මේ පරිසරයට මං මාර ආසයි, මේ මාර ලස්සනයි. ඉතින් ඔයාලා මගේ චැනල් එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. මේක තමයි පළවෙනි වීඩියෝ එක. ඉතින් මේ සබ්ස්ක්‍රයිබ් කරන්න චැනල් එක අමතක කරන්න නැතුව. ඉතින් ඉස්සරහට ලස්සන වීඩියෝ ටිකක් දාන්නම්. මං ගොඩක්ම කරන්නේ travel and fitness. ඉතින් මේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙලා ඉන්න. ජය වේවා.